ආයිබෝවන් ඔයා මේ එකතුලා ඉන්න ඕපනල්ගේ YouTube චැනල් එකේ තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද කතා කරන්නේ කොහොමද කියලා ඔයාගේ කම්පියුටර් එක ඔන් වුණාට ගමන් පස්සේ ඔයාව පිළිගන්නේ කොහොමද කියලා හදන්නේ මේ විදිය මෙන්න මේ විදියට එකක්. Hello OpenLK. අන්න මේ විදියට ඔයාට ඕන voice saving ඒකේ ඕන ටෙක්ස්ට් එකක් ඔයාට ඇඩ් කරගන්න පුළුවන් විදියට කොහොමද ඒක හදාගන්නේ කියන එක තමයි අපි කතා කරන්න යන්නේ. ඒක ඉතාම සරල දෙයක්. ඒකට වක්කාන් තියෙන්නේ ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක තමයි ඒක කරන් තියෙන්නේ. AD 3ක වගේ පොඩි ප්‍රෝග්‍රෑම් එකක් තමයි ඒක දාන්න තියෙන්නේ. ඒකට ඔයාට ඕන මෙතන notepad කියලා ප්‍රෙස් කරලා ඔයාට ගන්න පුළුවන්. නැත්නම් මෙතන right click කරලා desktop වල right click කරලා new ගිහලා ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක open කරගන්න පුළුවන්. හරි මම මේක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ ඔයාට මේ මම කියන type කරන ටික ඒ විදිහටම type කරගන්න ඕනේ. මම මුලින්ම type කරගන්න මෙන්න මේ විදිහට welcome කියලා. ඊට පස්සේ සමානලක්ෂණ දාලා උඩුකම මෙන්න මේ විදිහට හරිනවා. ඊට පස්සේ ඔයාට මෙතන කියන්න ඕනේ දේ. ඒ කියන්නේ යා මොකද්ද මෙතනින් text එක මොකද්ද එයා voice එකෙන් මොකද්ද කියන්න ඕනේ කියන එක මෙතන ලියන්න ඕනේ. මම example එකක විදිහට මෙතන hello OpenLK කියලා දෙන්න. හරි ඊට පස්සේ මෙතන උඩුකම දෙක මෙතන වහ ගන්න ඕනේ. ඊට පස්සේ අපි අනිත් පේලියට යනවා. ඊට පස්සේ set. ඊට පස්සේ අනිත් මේ ටික අනිවාර්යෙන් මේ විදිහට ලියා ගන්න ඕනේ. set speech සමානයි CreateObject මේ විදිහට මේක ලියා ගන්න ඕනේ. නැත්නම් හරියන්නේ නැහැ මේක. CreateObject හරි මේ විදිහට ඕපන් කරගත්ත මෙතන ඕපන් කරගත්ත ඉදිකම දෙක මම මෙතන ගහගන්නවා. ඊට පස්සේ මෙතන මේකත් ගහගන්නවා මේ විදිහට. හරි දැන් අපි දෙවැනි පේජයත් මෙතනින් ඉවරයි. ඊට පස්සේ අපි තුන්වෙනි පේජයට යනවා. ඊට පස්සේ මෙතන කියනවා අපි speech.speak welcome කියන එක. හරි දැන් අපි මෙතන notepad එකේ text document එක ලියා ගන්න දේවල් අපි ඔක්කොම මෙතන මේ පේජ් එකෙන් අපි ලියාගෙන ඉවරයි. දැන් මේක ඕන ඔයාලට මෙතන ඕන එකක් විතර ලියා ගන්න පුළුවන්. මම මෙතන example එකක් විතර තමයි hello කියලා දැන් ඔයාලට ඕන hi කියලා hello hi වගේ නම දාන්න පුළුවන් මෙතන. ඊට පස්සේ ඔයාලට how are you කියලා දා ගන්න පුළුවන්. ඒ විදිහට ඕන තරම් ඔයාලට මේක ලියා ගන්න. file ගිහිල්ලා save as යන්න ඕනේ. save as ගිහිල්ලා මෙතන මම මේක desktop එකට දා ගන්නවා. desktop එකට දා ගන්නකොට මෙතන මම මුලින්ම මේකේ නම වෙනස් කරගන්නවා text document කියන එකේ. ඒකට මම දාගන්න welcome කියලා. ඒකට ඔයාට ඕන නමක් දාගන්න පුළුවන් welcome කියලා මම දාගන්නවා ඒකට. ඊට පස්සේ මෙතන ඔයාට පේනවා මෙතන extension එක. මේ ෆයිල් එකේ extension එක තියෙන txt කියලා. ඒක මම වෙනස් කරගන්න ඕනේ. මෙතන dot එක තියෙනවා. dot එක තියලා ඉවරලා vbs කියන extension එකට මේක මාරු කරන්න ඕනේ. ඒ කියන්නේ welcome.vbs කියලා තමයි මේක මගේ අනිවාර්යයෙන් මේ vbs කැලල තියෙන මොනේ .vbs කියන කැලල. ඊට පස්සේ මම මේක save කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ desktop එකේ මෙන්න මේ විදිහට icon එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ෆයිල් එක තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඒක උඩ මෙතන ක්ලික් කරාට පස්සේ Hello OpenLK. මෙතන ඔයා notepad එකේ ලියාගත් එක එයා මෙතන කියලා පෙන්නනවා මේ විදිහට. ඒකෙන් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට මාට ඕන විදිහට. ඊට පස්සේ ඔයා Windows 10 පාවිච්චි කරනවා නම් Windows එකයි R එකයි එකකුවට පස්සේ මෙන්න මේ විදිහට run කියන එකක් මෙන්න මේ විදිහට open වෙනවා. නැත්නම් ඔයා Windows 7 වගේ පාවිච්චි කරනවා නම් ඔයාට මෙතන type කරලා ගන්න පුළුවන් startup කියලා. ඒකට ඔයාට ඒක ඒ මම මෙතන තියෙන folder එක එනවා. ආගේ Windows 10 නිසා මම මේ විදිහට Windows එකයි R එකයි අපල මේ විදිහට run එක මෙතන ගන්නවා. ඊට පස්සේ මෙතන open කියන එකේ shell මෙන්න මේ shell කියලා type කරලා මෙතන ටික් එක තියලා startup කියන මේක ලියා ගන්න ඕනේ. ඊට පස්සේ මේක okay කරගන්න ඕනේ. ඊට පස්සේ මේක මම කලින් ටික් එක මගේ ඒක මම අයින් කරගන්නවා මුලින්ම. ඒකේ මගේ කලින් කරලා තිබ්බ නිසා ඒක මම delete කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙතන ඔයා මෙතන desktop වෙන වෙන copy කරගත්ත එක කියලා මේක copy කරගෙන ඔයාගේ අර open කරගත්ත folder එකට startup කියන folder එකට ගිහලා paste කරගන්න එක. හරි අපිට දැන් ඕන දේ මේ විදිහට කරගෙන ඉවරයි. ඔයා දැන් මෙතන කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා හරි මෙතන ආපහු ෂට් ඩවුන් කළා මේක ආපහු ඔයාගේ කම්පියුටර් ඕන් කරන වෙලාවට මේ විදිහට ඔයා මෙතන ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක දාපු විතර ඒ විදිහටම එයා මේ විදිහට ඔයා වෙල්කම් ස්පීච් එකක් එයා මේ විදිහට දෙනවා. හරි අපි අද මේ වීඩියෝ එකේ කතා කරේ මේ දේ ගැන. ඒ කියන්නේ ඔයාගේ වෙල්කම් කොහොමද මේ විදිහට එකක් දාගන්නේ කියන එක ගැන. අපි ආපහු තවත් වීඩියෝ එකකින් හමු වෙන මේ වගේ තවත් එක් වීඩියෝ එකක් එක්ක. අනිවාර්යෙන් මේ වීඩියෝට ලයික් එකක් දාන්න යන්න, කමෙන්ට් එකක් දාන්න යන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. හරි අපි ආපහු තවත් එක් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.